another episode Bikers by Chrome. ඉතින් අදත් බොහොම කලපුල් කැරක්ටර් එකක් අද ඇවිල්ලා තියෙනවා කතා කරන්න ඉම්රාන්. ඉතින් ඉම්රාන් welcome to the show මචං. අයිබෝන්. ඉතින් මේ channel එක මේ වෙනකන් subscribe කරලා නැත්නම් පල්ලා subscribe කරන්න, like කරන්න, share කරන්න. සහ අපේ Instagram එකේ සහ Facebook එකේ අපි follow කරන්න. අපේ ඉස්සරහට එන news සහ අපේ rights ගැන දැනගන්න. ඉතින් මේ වගේ videos ගැන ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. I think අපි අද podcast එක පටන් ගමු. ඉතින් ඉම්රාන්. ඔව්. ඉම්රාන් කියන්නේ කවුද? ඉම්රාන් කියන්නේ අමුතුම ටැක්ටර්. ස්පෝර්ට්ස්මන් කෙනෙක්, පියෙක්, ව්‍යාපාරී. ස්පෝර්ට්ස් කරනවා මම ඉස්ලාම කරේ ස්පෝර්ට්ස් හුඟක් කරා ඉස්සෙල්ලාම රංගවලට ගියා ඇඟිල්ල කෙලව ගත්ත විතරයි තාත්තගෙන් කන්නේ පාරක් ගාලා එකකින් අයින් වුණා ඊට පස්සේ ෆුට්බෝල් වලට ගියා ෆුට්බෝල් වලට ගිහිල්ලා දෙල්ලම් කරන් ඉන්නකොට කෝච් පාර්ට් එකක් දැම්මයි කියලා කෝච්ට බැනලා ඉතින් අයින් වුණා ඊට පස්සේ නතර වුණේ හොකි වල හැබැයි ඊට කලින් ටේබල් ටෙනිස් ගැව්වා බාස්කට් බෝල් ගැව්වා ඉස්කෝලේ ස්පෝර්ට්ස් නොකරපු එකක් නෑ ක්‍රිකටුයි ඇත්ලටික්ස් යරේ අනිත් ඒ උති මේ ඔක්කොටම පාටිසිපේට් කරලා ඉස්ලි ඊටසේ national level මං කරේ කරාටි මේ national pool එකෙත් හිටියා staff games වලට යන්න chances තිබ්බේ වුණාට මම ඒ දවස්වල අසනීප වුණා මං ගියා ඒ ව්‍යාපාරිකයෙක් හැටියට මම මේ business කරන් ඉන්නේ buying and selling එක හුඟක් තියෙනවා ඇති avenues වලට මගේ business එක දුවනවා ඉතින් ඒ අත්ේ තමයි ඉතින් ඔක්කොම කරුණාකරණය කරගෙන මේකෙත් ඉන්නේ එතකොට ඉතින් කොහොමද බයික් වලට ලව් එක පටන් ගත්තේ ඉතිහාසෙ තමුලේ ඉඳන්ම ගත්තොත් බයික් එකට ලව් එක පටන් ගත්තේ මගේ තාත්තා ගාව තිබ්බ Honda Hawk එකක් ඒ දවස්වල ඒක මට මතක හිටියේ 350ක් තිබ්බේ ඒ දවස්වල තිබ්බ 350 රෑ 350 තමයි ගොඩක් කරා එයාගාව 350ක් ඒ දවස්වල ඉතින් ඒකේ ඇත් එක්ක ටැංකිය උඩින් ඉඳන් ඇඟිලි මෙහෙට ඔක්කොම යන්නේ ගිහිල්ලා ඉතින් ඒ 350 අර සද්දේ ෆීලින් එකයි ඔක්කොම හරි ආසාවක් තිබ්බා බයික් වල ඉතින් එතන තමයි මගේ බයික් වලට ඇල්ම පටන් ගත්තේ මුලින්ම එතන ඊට පස්සේ එතන ඉන්නකොට මගේ තාත්තේ තව කසින්ස්ලා හිටියා ඒගොල්ලෝ බයික් තය වාහන තිබ්බට බයික් තය ඒගොල්ලෝ වැඩියෙන්ම ඒගොල්ලෝ ගියේ එයා එක්කෙනෙක් ගාව තිබ්බා LA කස්ටම් කියන මොඩල් 250 එක So, hari 250 kayak 125 time ya baik tiba lebih. ඒ බයික් ඒකෙත් අංකල් මාව එක්කන් යනවා මම හරි ආපහු අර cruiser type මේ කරන ඉතින් එතනින් තමයි ඒව දැකලා ඒ පිස්සුව මට හැදුනේ. එතකොට ගත්ත පළවෙනි බයික් එකේ ඉඳන් අපි ගත්ත බයික් එක වාගෙන් කියලා බයික් එකක් ගත්ත තැන ඉඳන් මේ අන්තිම බයික් එක වෙනකන් කොතනද තාත්තයි අංකල්ලයි අර වගේ බයික් දිව්වට තාත්තා මට දුන්නේ නැහැ ඒ වගේ බයික් එකක් ගන්නකොට ෆස්ට්ම බයික් එක මට මගේම කියලා ගන්න දුන්නේ රනමෝටෝ බයික් එකක් රනමෝටෝ එකේ ගින්නවා මේ අර MD90 එක වගේ මොඩල් එකක් මේ 50 එකේ මොඩල් එකක් තිබ්බේ මම හිතනවා මම ඒක වෙනදා අපි බලන්න ඕනේ බයික් එකක් මේ 50 මොඩල් එකක් තමයි ගෙන්න හම්බුනේ. ඒකත් මම ගියේ තනියනේ තවත් කසින් කෙනෙක් අයියා කෙනෙක් එක්ක යනකොට තාත්තා කියලා මේ මූට මේ අනම්මනම් අර වගේ ලොකු බයික් ගන්න දෙන්න එපා. මේ જાති එකක් විතර කරන් දී මේකල සෙට් කරලා දීපන් උඹ නිකන් හරි උඹ මේ මගුන් උංගා තිබ්බ වගේ ලොකු මොකක් හරි කරන් දෙන්න සෙට් කරලා තිබ්බොත් උඹෙත් අලු කරනවා කියලා තමයි යවලා. ආවි දෙන්නවා. ඉතින් ගියාට පස්සේ මම දැක්කා එතන ගියාම මම LA කස්ටම් මුයි තව ඒ වගේ හොඳ high-end වගේ නිකන් ලස්සන cruiser type bike එකක් තිබ්බා. ගන්න හදනකොට අරුම මතක කරන්නේ මගේ කකුල් දෙක මට බේර ගන්න ඕනේ. ඒ කවුද? මගේ තාත්තගේ අක්කාගේ පුතා. තාත්තා මොකද කරේ බිස්නස් මොකද? තාත්තා බිස්නස් නේ. අනේ තාත්තා අපි ඔක ෆාමසිටිකල් පැත්තට. ෆාමසිටිකල්. මේක. පස්සේ ඌරණ කිව්වා මේ මල්ලි මේ තාත්තා කියලා ඇහුවේ මේක උඹලා තාත්තගේ කීමට එයා මට යන්න බෑ. මේව දිහා බලන්න එපා මේ පැත්ත දිහා බලලා ඕන එකක් බලලා මු චූස් කරලා මේ කරලා හරියන්නේ ගන්න. ඒකට අර රනමෝටෝ බයික් එකේ අර පෙනුමට ලස්සනට කෑල්ල වගේ තිබ්බා ඉතින් ඒ ඉඳා මෙලුවා හොඳයි නේ ඒක ගමු කමක් නෑ කියලා. ඒක තමයි ෆස්ට් බයික් එක 125 100cc ද ගොස් තමයි මට මතක ඇටියෙත්. 110 වින්ඩෝ. ඊට පස්සේ ඒ බයික් එකේ තියාගන්නකොට මේ කාලය ගිහලා දැන් මට ලොකු බයික් එකකට යන්න ආසාව තිබ්බා. තාත්තා
දෙන්නෙත් නෑ මේ කරන්නේ මම කරේ මොනවද අර බයික් එක වික්කා. ඒ රන් මොටෝ එක විකුණලා දාලා යාළුවෙක් එක්ක බයික් හොය යන ගම වත්තල පැත්තේ මේ රංජිත සුරජිත් මොකක්ද මම නම් හරියට මතක නැහැ. එයාගෙන් එහාට ගියාම දැක්කා සුසුකි ජෙබල් 250 එකක්. ජෙබල් 250. එයා එතකොට එදා තමයි ගෙනල්ලා තියෙන්නේ මේ එයාගේ ෂෝරූම් එකට. ඒක කන්ඩිෂන් කරලා තිබ්බේ නැහැ. දැක්කම බයික් එක රාසුයි. පස්සේ මම කිව්වා මේක මට ඕනි මම ඇඩ්වාන්ස් එක පේ කරන්න ඉස්සෙල්ලා ඇඩ්වාන්ස් එක පේ කරලා ෆෝන් කරලා බයික් එක අරගෙන රෙජිස්ටර් කරලා ෆෝන් කරලා බයික් එක අරගෙන ගෙදරට යන දවස් තමයි තාත්තා දන්නේ මම මොකද්ද ගත්ත බයික් එක. ගෙදර ගිහලා හොන් එක ගැව්වා ගේට්ටුව ඇවිල්ලා ඇරියා තාත්තා. අරපු ගමන් බයික් එකයි මාවයි දැක්ක ඔළුවේ අත තියාගත්තා මොනවාක්වත් කිව්වේ නැහැ. ඒම මම ගිහලා කාමරෙ නිදාගත්තා. මේ මමත් ඇවිල්ලා බයික් එක ගානට තියලා බයික් එක පැත්තකින් තියලා ඊළඟ දවස් උදේ නැගිටලා තාත්තා දිහා බලද්දි තමයි අඬ ගහලා කරට ගහන්න නැතුව බැන්නේ. මේ හේතුව තාත්තගේ ලොකු අයියාගේ පුතා බයික් එකේ ගිහිල්ලා මේ පොඩි අකර දෙබ්බියකට මුණ පාලා කකුල කඩාගත්තා. එයත් එක පරිප්පුව ගෑයි මම. මාස 6ක් එයා බලාගන්න මේකට උදව් කරේ මම. ඉතින් තාත්තා ඒක පෙන්නලා තමයි ඇහුවේ මෙන්ෂන් කරලා තමයි ඇහුවේ මතක නැද්ද මෙන්න මේම කේස් එකක් වුණා උඹනේ ළඟ හිටියේ එහෙම කිව්වද එයා පාවිච්චි කරේ SX200 එක. සුසුකි SX එක. ඒකෙන් ඉතින් එතකොට දැක්කේ මතක නැද්ද මෙහෙම දෙයක් වුණා. මම ළඟම හිටියේ පරිප්පුත් කෑවනේ. ගිහලා තවත් මේ වගේ දුස්සන් ආවි කියලා මට මේ බැන්නේ. ඒ වුණාට ඒ බැන්නේ ඔක්කොම පස්සේ ඔක්කොම මේ එයා ෂේප් වුණා ඒක එයාවත් පිටිපස්සේ දාගෙන මම බයික් එකේ යන්න පටන් ගත්තා. ඒත් එයාට තේරුණා මෙයාට එලවන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. කොන්ෆිඩන්ට් එක තියෙනවා. මං බය වුණේ එක බොරුව මේක අර මේ අයියා ප්‍රතිකාරය වගේ නෙවෙයි ප්‍රේතෙන් එලවනයි කියලා එයා ඉන්න පස්සේ ඒක අම්මට කියලා තිබ්බා. ඉන්නද ඒකට දැන් තාත්තා බයික් හොඳට පදපෙක් කියලා ඉන්නේ. ඇයි ඒකට වාද පවුල එකම ළමයා. මයි නම් ඒකට කොල්ලයි ඒක. එහෙම ඉතින් ඒක තාත්තා බයික් පදපෙක් කියලා කිව්වා මම මේ කියන්නේ කතාව. තාත්තට බය වුණේ මගේ කසින්ගේ ඇක්සිඩන්ට් එකකින් පස්සේ තමයි තිබිලා. නෑ ඒ ඇක්සිඩන්ට් එකකින් පස්සේ තමයි මට එයා මේක අපිට තෙල්ලේ දැන් ඔය කලින් කතාවේ රන්මෝටෝ කතාව වයස කීයද මට එතකොට රන්මෝටෝ එක ගත්තී මං ඒකට 19 ඒ 19 දී 19 හම්බ වෙන්න කලින් තමයි මගේ කසින් ඇවිල්ලා ඇක්සිඩන්ට් වුණා. ඒක තමයි ඒ බය තමයි තාත්තට තිබ්බේ. ඒ වෙනකම්ම තාත්තා ඔය බයික් එකද වයස කීයද? මං ඒ බයික් එක ජෙබල් එක ගත්තේ මට ඇවිල්ලා 24ක් වගේ. 24 ඒකට අවුරුදු කීයද 19 20 24 අවුරුදු 5කට පස්සේ. ඒ වගේ සාකයක් වගේ කාලයක් තිස්සේ තාත්තා යන මතේම තමයි ඉඳලා මේ මතේම වෙන කවුරු හරි බයික් පැද්දා මේ අයින් කපලා ඉතලා නෑ යාගේ කකුල තුන් පොලකින් කැඩුනේ එකම තැන. කකුලක් දැන් කොටයි. නෑ. ඒ ඇක්සිඩන්ට් එකකින් පස්සේ. බයික් වල තියෙන ඉතින් ආනිසංස තමයි නේ. නෑ එයාගේ මිස්ටේක් එක ඇවිල්ලා එයා බයික් පැත්තට ඇවිල්ලා දැන් අපි සාමාන්‍යයෙන් ඕනම එකනේ. අපි ඇවිල්ලා ප්‍රොටෙක්ෂන් එක තියෙන්නේ ප්‍රොටෙක්ෂන් දාන්න නැතුව පදින්න එකේ ප්‍රතිවිපාක තමයි ඕක. හැම ගියර් එක හරි ප්‍රොටෙක්ටිව් ගියර්ස් ටික දාගෙන පැද්දා නම් අපිට ඒක බය වෙන්න දෙයක්. ඒක කියන්නේ ඉන්න හොඳ පොයින්ට් එකක් වත් අස්කරේ කියන්නේ ඒ Taman දන්න තමයි බයික් පදින විදිය නේ. ඒ කියන්නේ බයික් පදින කියන්නේ අපි ඔක්කොම හිතන්නේ අපිට අපි වැලන්ටිනෝ රොසි හරි මොකක්ද කියලා නමුත් ලංකාවේ ඒ කන්ඩිෂන් එකදී ඒක වෙනස්. ඒක මුලින්ම වෙනස්. ටීවී එකේ වගේ නෙමෙයි ලංකාවේ මොකද දේවල් අසාමාන්‍ය දේවල් එකපාර වෙනවා. එකපාර දේවල් ගොඩාක් වෙනවා පාර යද්දී කිලෝමීටර් 20කට අපි දකින එක්ස්පීරියන්ස් මම දැන් පිටත ඇමරිකාවේ වැඩි වගේ යුරෝප් රටක මිනිස්සු ගීතකාරයෝ දකින ඒවා ටික අපි දකින්න සම්බන්ධයෙන් ඒ ඌට අර රාසය බීටිය කුතුහලේ අපි කිලෝමීටර් 20කින් අපි හැමදාම මුක්ති විඳිනවා. ඒක දැන් දැනෙන්නේ නැහැ මොකද මේ ඒක දැකලා හුරුයි. ඔව්. නමුත් ඔව් ඒක ඇත්තම බගින කතාවක්. ඒක අනිවාර්යෙන් ගාස් දාගෙන යන්න ඕනේ. අනිවාර්යෙන්ම ඒක යන්න ඕනේ ඉතින්. ඒක තමයි තාමත් ඔයා කොහෙද යද්දි ඔක්කොම ගාස් ටික දාගෙන ඉන්නේ. ඔව් නැත්තම් එකක් ඇවිල්ලා එක්ස්පීරියන්ස් එක. අට්ටක් කෑවනේ මාසයක්. ඔව්. දන්න කොයි වගේ එක්ස්පීරියන්ස් දානිත දැන් තාම තරුණ වෙන වයසනේ. නෑ ඒක තවත් තරුණ වෙන වයස. එතකොට අපි ඇවිල්ලා මේ අපි එක්ස්ට්‍රා ප්‍රිකෝෂන් එක ගන්න ඕනේ. එදෙන්න තරුණ වෙන හින්දා ඔයාලා බලන්න අනිවාර්යයෙන් ගන්න ඕනේ අනිවාර්යයෙන්. එතකොට ඉම්රාන් දැන් ඔය ඒ බයික් එකද ඔය නවත්තලා තින්නේ නැහැ. දැන් පොත්පත්ේ බයික් එක නෙවෙයිනේ ඔය දැන් නෑ ඊට පස්සේ ඒක ඇවිල්ලා මට විකුණන්න වුණා. වික්කට පස්සේ මම බයික් එකක් හැටියට පාවිච්චි කරේ ඉන්දියන් බයික් එකක්. ඒක ගත්ත දවසේ නම් වැටෙනවා.
ඒක මට කන්ට්‍රෝල් මදි. මොකද බයික්? හංක් එකක්. හීරෝ හංක් හීරෝ හොන්ඩා හංක් එකක්. ඒක එච්චර මේ සැටිස් නෑ බයික් එක. අර වදින්න අවශ්‍යතාවයට පැද්දා නිසා. ඔව් දාලා ඇතුලේ කලින් පැදලා තියෙනවා. දාලා ඇතුලේ පැදලා මේ නිකන් පොණි එක්ක පැදලා. ඒක තමයි හුඟක් අය ඇහුවේ මොකයි එකපාරට මෙහෙම වුනේ කියලා. කියන්නේ මගේ අවශ්‍යතාවයකට මට ඒක කරගන්න උනේ කියලා. ඊට පස්සේ ඒක පැද්දන් ඉස්සී ඒක විකුණලා වුණාට මම බයික් එකක් ගත්තේ නැති කාලයකට. ඊට ස්කූටර් එකක් ගත්තේ Vespa එකක්. Vespa 150 එලිගන්ට් මොඩල්. ඉතින් ඒක තියාගත්තේ මම ළමයි හමු වුණාට පස්සේ ළමයින්ව කාර් එකේ ගෙනියලා ස්කූල් ගාවට ගෙනියනවට දාලා මට එක්කන් යන්නේ. ඉතින් ඒක ඒ පාවිච්චිට තමයි ඒක අරන්. ළමයි දැන් ලොකුයි. ඉතින් මේ ළඟ දැන් අවුරුද්දක් කමාරක් විතර වෙයි ආයිත් ගිහලා ආයිත් හොයලාම ගත්ත සුසුකි ජෙබල් එක. ජෙබල්. මේක ජෙබල් එකට විශ්වාසයක් තියෙනවා. ඔව්. මේ යාළුවෝ ඇහුවා සමහරක් අය ඇයි මේකට යන්නේ මේ බාජායකට බලයන්කෝ XR එකකට බලයන්කෝ. ලංකාවේ ගොඩක් මයිකොනින්ම බයික් එක තමයි බාජා සහ XR මොකද ට්‍රේල්. ඔය කැටගරි එකක් මිනිහෙක් ඔලුවට එන්නේ අනිවාර්යෙන් ඒක තමයි බයික් එක. දැන් මම මේක පැදලා මට මේක එක්ස්පීරියන්ස් එක තියෙන නිසා අන්තිමේ මේකේ අර ෆීල් එකයි අර කියන ෆීල් එකයි මට රෙබල් පැදලාද? රෙබල් එකක් පැදලා තියෙනවා. රෙබල් එක පැදලා. මම XR එකේ මම යාළුවෙක්ගේ පැදලා තියෙනවා. මට ඒක නිකන් බර මදි වගේ. මේක ටිකක් බර වැඩි. ඒ හින්දා ඉතින් දැන් හරි ඔය බයික් වල ගෙතින් නවතිනවා අපි ඊපස්සේ ගමු කොහොමද බයික් වල ඉස්සරහට විදිය දැනගත්ත විදිය සහ ඒක රස කතාව. ඒක ඇවිල්ලා දැන් අපි ඉස්කෝලේ වෝක් වෙස්ලි වෝක් එකට මේ බයිකෝහොලික්ස් එනොයි කියලා තිබ්බා. ඒක මගේ පුතාත් වෙස්ටි. මගේ පුතා ඉන්නේ දෙඩි බයිකෝහොලික්ස් එනවා බයික් එකේ තියෙනවනේ මේගොල්ලන් එක්ක ගියා නම් හොඳයි නේ ඒක. යන් පොඩ්ඩක් අහලා බලමු. පස්සේ මම ඒක ඕගනයිසින් කමිටි එකේ කෙනාට කතා කරලා ඇහුවා මේමයි මගේත් මෙම් බයික් එකක් තියෙනවා. මේගොල්ලන් එක්ක මට ජොයින් වෙන්න පුළුවන්ද වෝක් එකේදී? ඉස්කෝලේ වගේ. එයා ඇවිල්ලා ඉන්න කිව්වා නෑ බෑ එහෙම වාට ඉන්න බෑ. ඔයා ඇවිල්ලා පිටිපස්සෙන් ඉන්න ඕනේ පොලිමේ. අය ගාවේ එන කතන්දරයක් එයා දැන් ඉස්කෝලේ. ඔව් මට එයා එන කතන්දරයක් දුන්නා. ඕමි. ඔව්. පස්සේ මම කිව්වා හරි රයිට් තැන්ක් යූ නෝ ප්‍රොබ්ලම් ගාලා පස්සේ මම සර්ච් කරා මේ බයිකෝහොලික්ස් ලගේ contact details දී සර්ච් කරාම හම්බුණා මම කතා කරා එතකොට මම දැනන් හිටියේ නැහැ ෆවුන්ඩර්ත් එක්ක විශ්ලේ කියලා. පස්සේ ෆවුන්ඩර්ත් එක්ක කතා කරාම එයා මට ප්‍රෙසිඩන්ට් ගේ නම්බර් එක දුන්නා. එයාත් එක්ක කතා කරලා බලන්න මේ එයා ඕකේ නම් ප්‍රශ්නයක් නැහැ. පස්සේ ප්‍රෙසිඩන්ට් කතා කරාම විමල් බයික් එකේ විස්තර ටිකක් ඇහුවා. මම නෑ ප්‍රශ්නයක් නෑ වයින් අපිත් එක්ක රයිඩ් කරන්න. නේද මගේ පුතාගේ බලපෑමෙන් කියන ආසාවත් එක්ක එතනට ඇවිල්ලා පුතාවත් එක්කන් ආවා රයිඩ් එකට. නේද? පස්සේ ඒ බයිකෝහොලික් බ්‍රදර්ස්ලත් එක්ක මින්ගල් වෙච්ච විදියයි ඔක්කොම වලට මට හිතුණා මේ හොඳ ඩිසිප්ලින් හරි ලක්ෂණ මේ ක්‍රවුඩ් එකක් මෙතනින් ඒ ආකල්පත් ළඟින් යනවා එකින් එක. මේ කරන කවුරුත් කාටවත් ලොකු කමක් නැහැ මොනවත් නැහැ හැමෝම එක වගේ සලකන ස්ථානයක්. මේ පස්සේ මට හිතුණා මේකට ජොයින් වෙන්න ඕනේ. මම මේ මීට කලින් බයික් එකේ ගියේ තනියෙන් මේ විදිහට කට්ටියත් එක්ක එකතු වෙලා යනකොට අර අමුතුම මේකක් තියෙනවා. ඊට පස්සේ ජොයින් වුණාට පස්සේ බයිකෝහොලික්ස් කියන්නේ මට බයිකෝහොලික්ස් කියන්නේ නිකන් රයිඩ් කරන විතරක් නෙවෙයි කියන එක තමයි ඊට පස්සේ මට තේරුනේ. ඊටත් එහා ගිය දේවල් කරන පොඩ්ඩක්. ඉතින් ඒවත් බලද්දී මට හරි ආසාවක් තිබුණා නෑ මේගොල්ලෝ එක්ක ඉන්න ඕනේ. මේගොල්ලෝ අනිවාර්යයෙන්ම ඉන්නේ ඒකත් එක්ක තමයි මම ක්ලබ් එකට ජොයින් වුනේ. ඔව්. ඉම්බාද ඔය කලින් තනියෙන් ගිහපු ලොකුම රයිඩ් එක කොහෙද? දුරම ගියා. දුරම ගියා පුත්තලම පොඩ්ඩක් එහා. ඒක ට්‍රිප් එකක් විදියට නැත්තම් නිකන්. නෑ ට්‍රිප් එකක් හැටියටවත් නෙවෙයි. ඒක ට්‍රිප් එකක් කරගන්න පුළුවන්. වෙනවනේ ඔටෝමැටික් බයික් එකක් කරගන්න පුළුවන්. ඒක මම වෙන මොකද්ද බිස්නස් මේකට ගියේ. එහෙනම් පස්සේ ඒක මේ ඇත්තටම ඒක මේ හරි ඉන්ටරෙස්ටිං. ඒ වුණාට කට්ටියත් එක්ක යනවා වගේ නෙවෙයි. කට්ටියත් එක්ක යනවා හුඟක් දේවල් අපි දන්නේ නැති දේවල් හුඟක් ඉගෙන ගන්නවා. හුඟක් දේවල් ඉගෙන ගන්නවා. ඒ කියන්නේ එක එක්කෙනාගේ මිස්ටේක්ස් මොනවද කියන එක තමන් පිටිපස්සේ ඉන්න එක්කෙනා තමයි දන්නේ ඉස්සරහා යන එක්කෙනාගේ වැරද්ද මොකද්ද කරන්නේ කියලා. ඔයා එලවන් ගියාද මං එලවන් ගියාද මම දන්නේ නැහැ මම මෙහින් දාගෙන යයි. ඒ මාත් ළඟට ඇවිල්ලා දැනුවත් කරලා මේක මේ විදිහට කරන්න එපා මෙතනදී මෙහෙම ගන්න ඕනේ මේ විදිහට කරන්න ඕනේ මේ විදිහට යන්න ඕනේ කියන එක
දැනුවත් හුඟක් දේවල් මිච්ච අවුරුදු ගාන බයික් පැත්තට මේ ක්ලබ් එකට ජොයින් වුණාට පස්සේ තමයි හුඟක් දේවල් දැනගන්නත් සමුනේ ඉගෙන ගන්න බැරි මේම දේවල් තියෙනවා නේ කියලා. අපි මේව කල්පනා කරේ නැහැ නේ මේ පැති මොනවාක්ද කියලා. ඇත්තටම මේ අර සිංගල් රයිඩින් ට වඩා අර නම් හිතන්නේ ගෲප් රයිඩින් එක තමයි කොහොමද වැදගත් කියලා. ඉතින් අනිත් ප්‍රශ්නේ තමයි දැන් ගත්තොත් මේක මම කතා කරන්න ඕනේ වෙන දෙයක් ඇත්තටම මේ ඔබ පියෙක්. ඔව්. ඒක පාලනයට බලන්න. ඊට පස්සේ ඔබ ව්‍යාපාරිකයෙක්. ළමයි 3 දෙනෙක් ඉන්නවා මෑත කාලෙක. තව ලකන 3 දෙනා කියන්නේ තුන්වෙනි ළමයා අපේ මාසයක්වත් නැහැ. මාසයක් ඇත්තට තමයි අද මේ ෂූට් කරන දවසට වෙන්නේ. ඉතින් කොහොමද බයික් පදින්නයි ඔය මේ ඔක්කොම බැලන්ස් කරගන්නේ? සමහර කට්ටිය ගොඩක් කට්ටිය කියන්නේ තමගේ පැෂන් එක අතාරිනවා. ඔව්. බයික් පදින්න දවස් ඉන්න පැෂන් එක. ඒකට සපෝට් කරනවා බිනිදක් ඉන්නවා. අනිත් එක කොහොමද මේ වපසතිය හදාන්නේ? ඒක තමන්ගේ කාලය කළමනාකරණය කරන විදිය තමයි. ඒක ඉන්ඩිවිජුවලි එක එක්කෙනාට මේන විදිය තේරෙනවද? දැන් ඔයා කාලය කළමනාකරන විදිය වෙනස් ඇති මම කරන විදිය. ඉතින් ඒක අපි කාලය විතරක් නෙවෙයි බයික්වත් බැලන්ස් කරගෙන කරන්නේ. ඔව් වෙනවා. නැත්නම් ඉතින් ඒක මේ කාලේ ගියා ඊට පස්සේ අන්තිමට යන්නේ අකාලෙට. ඒ හරියට බැලන්ස් කරේ නැත්තම්. ඔව්. ඉතින් ඒක ඉන්ඩිවිජුවලි බැලන්ස් කරන විදිය තමයි. ඉතින් ඒක මෙහෙමයි කියලා එක්කෙනෙකුට හරියට කියන්න බෑ. ඒක Taman දැනගන්න ඕනේ කොහොමද මේ ටයිම් ස්ලොට්ස් කොහොමද වෙන් කරගන්න ඕනේ. ඒක මේ කාලෙ මෙතනට මම දෙනවා නම් දැන් කියමුකෝ බයිකොලික්ස් වලට මම 100% දෙනවා නම් අනිත් එකකට ඒ වගේ දෙන්න මම කාලේ හදා ගන්න ඕනේ. මේ ඒකට තමයි දැන් මෙතනදී මගේ ව්‍යාපාරික පැත්තෙන් මම ඔක්කොම බැලන්ස් කරලා ඔක්කොම කරගෙන මම මෙතනට එන්නේ. ඒක අතනටත් මම 100ට 100ක් දීලා තියෙනවා. මම මෙතනටත් ඒකට 100ට 100ක් දීලා තියෙනවා. දෙපැත්තෙන් බැලන්ස් වෙලා ඒක මං කියන්නේ ඒක කෙනාගේ ඉන්ඩිවිජුවල් කියන්නේ කාලේ මොකක් හරි දෙයක් තමන්ගේ ආසාවල් ඇති කරගන්න ඕනේ නැහැ. ඇත්ත අවශ්‍යතාවයක් නැහැ. නෑ අවශ්‍ය. ඒ දැන් මම ළමයි 3 දෙනෙක් මට ගියේ රෑ තාම නිදි නැහැ. පොඩි කෙනා ඇහැරිලා මේක ඒත් උතෙන්ට මං කමිට් වෙලා තියෙනවා. ඒකට ඒ කමිට්මන්ට් එකට මං ඉන්න ඕනේ. ඒ ඉන්න මං කෙලින්ම ඒ කියන්නේ කාලේ බැලන්ස් කරන විදිය තමයි. අනිත් එක තමයි මම දැන් අපි අන්තිමට ප්‍රශ්නයකට આવොත් දැන් අපි රයිඩ් එකක් ගිහලා දෙනවා. වාගේ ආසම රයිඩ් එක මොකක්ද සහ යන්න බලාපොරොත්තු වෙච්ච රයිඩ් එක මොකක්ද? මම ගියේ ආසම රයිඩ් එක ඇවිල්ලා ඇල්ල එක තමයි. ඇල්ල රයිඩ් එක. ඒකත් ඇවිල්ලා සුදුසු මතකයන් තියෙනවා. තව ඉස්සරහට ඉතින් අර තව ආසම රයිඩ් එකක් තමයි ඉතින් දැන් ඉස්සරහට අපි ඇවිල්ලා ලංකාව වටේ යන්න තියෙනවා. ඒක අන්ෆෝචුනේට්ලි මට ඒක කරගන්න බැරි වෙනවා මේ පොඩි කෙනාගේ කතන්දරෙත් එක්ක. ඒක තමයි ඊළඟ තියෙන ආසම බලාපොරොත්තු හිටපු රයිඩ් එක. ඔව්. මේ තව එකක් ඉස්සරහට යයි අනිවාර්යයෙන් ඊට පස්සේ අනිවාර්යයෙන්ම ඔව් ඉතලා යයි අනිවාර්යයෙන්ම. ඉතින් තව එකක් තමයි දැන් ඔය බයික් පැදලා දෙනවා දැන් පරපේ ප්‍රශ්නයක් ඇති පොඩි ප්‍රශ්නකුත් තියෙනවා මොකද? සාමාන්‍යයෙන් පැදපු බයික් එකක් ආපහු ගිහලා ගත්ත මිනිස්සෙක් නෑ ඇත්තටම. ඒක එක්ක බෑඩ් එක්ස්පීරියන්ස් තියෙන බයික් එකත් එක්ක නැත්තම් මේ ඒක මාළම ලව් එකක් තියෙනවා. නමුත් ඔබ ගිහිල්ලා පදින බයික් මාකට් එක වෙනස් වෙලා තියෙද්දි ගත්ත පදින බයික් එකම තමයි. ඒ ට්‍රිකි සිටුේෂන් එකත් එක්ක මම මීල ගන්න අහන ප්‍රශ්න තමයි. වාගේ ඉස්සරහට ගන්න ආසාවෙන් බයික් එකක් ගන්න බයිකොලික්ස්ලා බයික් උත් එකලා තියෙන නිසා ඉස්සරහට ගන්න ආස බයික් එකක් තියෙනවා. ලංකාවේ ගන්න පුළුවන් ලංකා කන්ඩිෂන් එක ඉතින් කියන්න ඕනේ නෑ මොකද සීසි යනකම් බම් කතා කොටයි. මම ආසයෙන් ඉන්නේ ගන්න බයික් જાති දෙකක්. එක්ක ෂැඩෝ එකක් එහෙම නැත්නම් ස්පීඩ් එක. හරි නෑ අර ක්‍රූසර් ටයිප් එක. දැන් මම පාවිච්චි කරන ට්‍රේල් බයික් එක. දැන් මේ කට්ටියත් එකට යනකොට ක්‍රූසින් ටයිප් බයික් එකක් තියෙනවා නම් තවත් ලස්සනයි. ඉතින් අයිද ෂැඩෝ එහෙම නැත්නම් ස්පීඩ්. ඒ දෙකෙන් එකක් තමයි මම 400cc මේ කැපැසිටි එකට වඩා ටිකක් උඩේ යන්න ලැබේ. රජයෙන් උදව් කරන්න හොඳයි. ඔව් ඒක වෙනම කතාවක්. ඒක නමුත් ඔව් ඒක වෙනවා නම් අතන ලංකාවේ අපි වගේ කියන්නේ බයික් ඉන්ට්‍රොඩියුස් කරලා ලොකු දෙයක්. මොකද මේ වගේ බයික් කරන රේස් පදින්නත් බෑ වැඩ ගන්නත් බෑ. මම දැන් මගේ කසින් බ්‍රදර් ඉන්නේ ඇමරිකාව. එයා අහනවා මල්ලි උඹට මං හාලි එකක් යවන්නද මේ ඉඳන් මේ යූස් කරපුවා තියෙන අඩු ගන්නට ගන්න පුළුවන්. හොඳ කරගෙන. ඔව් මම කිය යවුවට වැඩක් නෑ. හොඳයි ඔක්කොම අනිත් ඒවා කරගන්න. මම කිය යවුවට වැඩක් නෑ මේ රෙජිස්ටර් කරගන්න බෑ කියලා. ඉතින් එහෙ ඇවිල්ලා නමක 1000 cc වලට අඩු ඒවාක් තියෙනවා 650 700 වලටත් තියෙනවා cc. මම ඒක යවන්නම් ඕන් මේ උඹ රෙජිස්ටර් කරගෙන පැදපන්. ඒක රෙජිස්ටර් කරන්න කියක් නෑ මෙතන හයි කැපැසිටි එක දෙන්නේ නෑ. ඒක දින දවසකට බලමු. යා. ඉතින් මේ ඒ වගේ ඔපචුනිටි එකක් හම්බ වෙනවා නම් අතන මගේ දෙකට මේ හාලියේකුත් ඇඩ් කරගන්න පුළුවන්.
ඊඩුයි ෂැඩුයි හාලි මේ තුනෙන් එකක් කියන. තුනෙන් එකක් කියලා. ඔව් මං හිතන්නේ අද එපිසෝඩ් එකට ඉම්රාන්ගෙන් මම හිතන්නේ ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඇත්තටම කොහොමද පියෙක් විදියට සහ බිස්නස්මන් කෙනෙක් තමන්ගේම බිස්නස් එකක් කියන්නේ පැය 24 5 9 5 නෙවෙයි. ඒ කාර්යමයි පැය 24 ඒකත් ජොබ් එකක් මොකද බිස්නස් කියන එක රෑ 30 ඉඳන් කෝල් වෙනවා. ඒක බිස්නස් කියන්නේ හැමලෙම මාරු. හැමලෙම බෝල් එක on the ball. ඉන්නවන ඒකත් තමයි තමන්ගේ බිස්නස් එකක් ගන්න. ඒක මල්ටිපල් ඇවිනියුස් වල ගියපුවම ඒක තවත් අපාරුයි. පියා කියන රස්තාව ඊට වඩා අමාරුයි. හරි ළමයි තුන්දෙනෙක් එක්ක ඉතින් ඒකින්ද ඒකත් මැනේජ් කරන බයික් උත් රයිඩ් කරගෙන ඉතින් ඒක හරි බොහොම වටින කැරක්ටර් එකක් අපේ ක්ලබ් එකේ ඉන්න. ඉතින් ඉම්රාන් එක්ක තමයි අද කතා කරේ. මේ ඉම්රාන් ඕගොල්ලෝ දකින්න අන්තිම දවසක් නෙවෙයි. ඉම්රාන් ගැන තව බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා තියන්න. subscribe කරලා තියන්න. අනිත් එක අපේ තියෙන social media follow කරන්න. ඉම්රාන් බොහොම මේ calm and collective තමයි මෙහෙම ඉන්නේ. නමුත් මෙහෙම නෙවෙයි මේ මිනිස්සු active දඟලන මිනිස්සෙක්. ඉතින් ඒ වගේ දඟලන ඒවා බලන්න පුළුවන් ඉස්සරහට අපේ එක follow කරලා තියාගන්න. ඉතින් Imran, thank you for coming. Thank you. With your busy schedule. Thank you so much. Thank you. ඉතින් අද මේ එපිසෝඩ් එක අපි නවතිනවා. අපි තව එපිසෝඩ් එකකින් හම්බෙමු. එහෙනම් අදට bye.